Hello everyone. දැන් මෙතන කමෙන්ට් එකක් දාලා තිබ්බා අපේ YouTube channel එකේ මේ අපේ client කෙනෙක්ගේ 4 month growth එක බලලා මෙතන density එක අඩුයි කියලා. දැන් ඇත්තම මෙතන මොකද්ද තියෙන්නේ? මේ density එක අඩු කතාවක්ද වෙන දෙයක්ද? දැන් අතර මේ කමෙන්ට් එක පැත්තකින් සාධාරණයි. මොකද ඒ බලන කෙනාට පේන්නේ මෙතන density එක අඩුයි කියලා. ඒ කියන්නේ කෙස් ගස් තියෙන තැනින් කෙස් ටිකයි තියෙන්නේ. ඉතින් එයාට ඒක පේන විදිය ඒක එයාගේ දැනුම නැති හින්දා ඉතින් එයාට පේන විදියෙන් එයා කියනවා මෙතන ඩෙන්සිටි එක අඩුයි කියලා. හැබැයි ඇත්තටම මොකද්ද මෙතන වෙලා තියෙන්නේ? දැන් කෙස් හිටෙව්වහම කෙස් ගහ ගන්න ඔලුව වටෙන්. වටේ ප්‍රදේශයේ ඔක්සිපිටල් පරායිටල් කියලා ස්ථිර ප්‍රදේශයක් තියෙනවා අපි කාගෙත් ඔලුවේ. ඒ ප්‍රදේශයෙන් තමයි මුල් ගන්න. ඒතර මුල ගන්නකොට දැන් සාමාන්‍ය කෙස් ගහක් ජීවත් වෙන දෙයක්. ඒකේ නහර සම්බන්ධයක් තියෙනවා. ඒ නහර කනෙක්ෂන් එක විසන්ධි කළා තමයි උඩ අඩු තැන් වල කෙස් හිටවන්නේ. ඒතකොට ඒ කෙස් ගහ පැලවෙන්න කාලයක් යනවා. දින 10ක් විතර. ඉතින් මේ අතරතුර කාලෙදී නහර සම්බන්ධ එනකන් මේකට වර්ධන සිග්නල් එක නැති වෙනවා. එතකොට වෙන්නේ කෙස් ගහ වර්ධන චක්‍රයේ ඇනර්ජන් එකේ ඉඳලා ටීලජන් කියලා ඒ අක්‍රිය කාලයකට යනවා. එතකොට වෙන්නේ කෙස් හැලනවා. ෆොටෝස් වල ඒ කෙස් අඩුවක් තියෙන්නේ ඒ කෙස් හැලිච්ච හින්දා. එතන මුල බද්ධ වෙලා තියෙනවා. මුල පේන්නේ නැහැ. හැම ඇතුලෙන් තියෙන්නේ. හැබැයි අර වෙලා තින්නේ මේ පිටින් කෙස් තන්තු නැහැ. ඒ හින්දා දැන් ඒ දකින්න එක්කෙනා හිතන්නේ මෙතන කෙස් අඩුවෙන් හිටවලා කියලා. එහෙම නෙවෙයි වෙලා තියෙන්නේ. මෙතන කෙස් හැල්ලා. කියන්නේ ඒතර කෙස් හැල්ලා දින 10න් පස්සේ හෙමින් හැලෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ වෙන්නේ ආයෙත් වර්ධනයක් වෙනවා. හැබැයි ඒක වෙන්නේ සාමාන්‍යයෙන් මාස 3ේදී. ඉතින් දැන් මෙතන පේන්නේ මූලික වර්ධනය. ඊට පස්සේ සාමාන්‍යයෙන් 60%ක් එන්න අපි කාටත් කියන්නේ දල වශයෙන් මාස 6ක් විතර යනවා කියලා. ඒතර හොඳටම එන්නේ. ඒ කියන්නේ හොඳ ඝන කමට ඇවිල්ලා පීරලා ලස්සන කෙස් කලම්බක් සම්පූර්ණ මාස 12ක් 18ක් යන්න පුළුවන්. ඉතින් ටික කාලයක් යන වැඩක් මේක. හැබැයි ඒ වැවෙන කෙස් ස්ථිරයි. ඒවා ජීවිත කාලට වැවෙනවා. ඉතින් අර ලංකාව ඇතුළත මේ කෙස් සම්බන්ධව දැනුම අඩුයි. ඒක අලුත් තාක්ෂණයකින්ද වෙන්න ඕන. හැබැයි අපි මේ YouTube channel එක පවත්වාගෙන යන්නේ ඕගොල්ලන්ට මේක ගැන පුළුවන් තරම් දැනුම දෙන්න. ඉතින් පුළුවන් තරම් මේ වීඩියෝ share කරන්න. මොකද ඔයගොල්ලෝ යාළුවන්ට දැනුවත් කරන්න. මොකද කෙස් මුඩු වුණාම, කෙස් අඩු වුණාම මේක විකල්පයක් තියෙනවා දැන්. විග්ගයක් දාන්න ඕනේ නැහැ. මොකද අතීතයේදී කරේ විග්ගයක් කලවන එක. එහෙම කරන්න ඕනේ නැහැ. දැන් කෙස් ආයෙත් හිටවන්න පුළුවන්. and වියදමත් සාධාරණ වියදම තියෙන්නේ කරන වෙලාවේ විතරයි. විග් අඳිනවා වගේ දිගටම මේ අලවන්නයි, අවුත් ගන්නයි ඒ විශාල වියදම නැහැ. hair transplant එකේ වියදම තියෙන්නේ කරන වෙලාව විතරයි. and kesha transplant එක අපි කරන්නේ තුර්කියේ Sapphire කියලා තාක්ෂණය. ඒක තමයි ලෝකේ තියෙන හොඳම hair transplant තාක්ෂණය. ඒකෙන් ඉතා අධික ඝනකමට කෙස් ගන්න පුළුවන්. වැවෙන්න මාස ගාණක් යනවා. ඒක ඉක්මන් කරන්න ක්‍රමයක් නැහැ. හැබැයි කෙස් ටික ස්ථිරව ගන්න පුළුවන්. දැන් අපි කෙස් හිටෙවුවාම ඔය කෙස් තන්තු හැලීම අඩු කරන්න එක ක්‍රමයක් තියෙනවා ෆිනෙස්ට්‍රයි ද්‍රාවණය. දැන් අපේ ක්ලයන්ට්ස්ලා අපි එක නොමිලේ දෙනවා. ඒ එක බෝතලයක් පිටරටින් ගෙන්නනවා රුපියල් 50000ක් විතර එනවා දැන්. හැබැයි ඒක අපේ ක්ලයන්ට්ස්ලා නොමිලේ හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලෝගෙත් කෙස් අඩුවක් තියෙනවා නම් අපෙන් ඇවිල්ලා ෆිනෙස්ට්‍රයිඩ් එක කරගන්න පුළුවන් නොමිලේ. කෙස් සම්බන්ධව උපදෙස් අවශ්‍ය නම් ඕන වෙලාවක අමතන්න 076 99 65 660. ආයි බොහෝ වේවා. මම හිතන්නේ මාස ගානකින් පස්සේ තමයි ආපහු මම හම්බ වෙන්නේ. මොකද මං හම්බෙන්න තමයි හිටියේ ඉංග කාලෙකින්. කොහමද? සතුටින් කතා කරන්න පුළුවන් අද දවසේ. මොකද මම අහම්බෙන් ආවා ළඟට ආපු ගමන්. ඉතින් කේසා ට්‍රාන්ස්ප්ලාන්ට් මොකද මට ගෙදර වගේ පහුගිය දවස්වල ගොඩාක් වැඩ කටයුතු බොහෝමයක් තිබුණා රූප ගැන ගැනීම සම්බන්ධව. නිසා අද දවස මම ගෙදරට ගොඩ වැදුනා. පැටලෙනවා. ගෙදරට ආවේ මේ හේතුව මේ ගෙදර වගේ නේ. මොකද හේතුව මගේ කොණ්ඩේ මහ ගෙදර. මේක මගේ ඉතිහාසයේ මතක නම් මට කොණ්ඩේක් නෙවෙයි මතකයි. තට්ටේ කොණ්ඩේක් කියලා ඔබ ඉස්සරහා මම පෙරීන්නේ ආඩම්බරයෙන්. kesha transplant ගොඩක් පිං. මගේ කොණ්ඩේ කියන්නේ මං හිතන්නේ උණ්ඩයකටත් වඩා දැන් ප්‍රබලයි. මට දැන් පුළුවන් ජීවිතයට වෙඩි තියන්න ආදරේ නෙලා ගන්න. එතකොට මම විශ්වාසයෙන් කියන්නේ ඔබට මම වෙන්න මගේ කොණ්ඩේ වගේ වෙන්න ඔබත් එන්න kesha transplant මේ මාසයේ සුවිශේෂයි. මොකද ලබන මාසේ වෙනකොට ටිකක් භයානක කතාන්තර ටිකක් අහගෙන වගේ ආවා මට. මොකද දැන් මේ
මේවට අවශ්‍ය වෙන බෙහෙත් හේත් ගොඩක්